කොහමද ඔයගලන්ට මම මේ දැන් අද පොඩි වීඩියෝ එකක් කරන්න බැලුවේ මේ දවස්වලදී අපේ වීඩියෝ බලන්නෙත් නෑ දැන් අර පියුමිගේ ජවනිකාව දැන් මේ දවස්වල යන හින්දා ඒ වුණාට දැන් මේ ලොක්ඩවුන් කාලේ මම මේ ඔයගලන්ට මේ වීඩියෝ කරන්න හිතුවේ මේ දැන් මෙහෙම දැන් ගොඩක් කට්ටියගේ වාහන ගෙවල් වල නවත්තලානේ තියෙන්නේ එළියට පෑලියට බහ ගන්නත් බෑ මොනවත් කරගන්නත් බෑ සමහරක් එවුන් නම් ඉතින් ඔය එක ඒවා කී දැන්තන් වල මේ යනවා ඒක වෙනම කතාවක් දැන් මේ ආස්තයේදී ඕගොල්ලෝ දැන් මමත් මේ පොඩි අතුරු පාරක තමයි මේ යන්නේ ඇත්තම කියනවා නම් මෙහෙම ඉතින් ගෙවල් වලටලා ඉන්නකොට මේ වාහනේ එක ප්‍රශ්න ඇති වෙන්න පුළුවන් දැන් මේ අංකල් බලන්න මේ ඔය පාරේ අයින් වෙනවා ඉතින් ඒතර අපි බොහොම අමාරුවෙන් ඉතින් අයින් කරගෙන යන්න ඕනේ අලකට වැටුනොත් එහෙම ඉතින් මිනිහා එන්නේ නැහැ කොට දාගන්න එක වෙනම ප්‍රශ්නයක් දැන් මං කියේ මෙහෙමයි දැන් මේකේ හයිබ්‍රිඩ් බැටරිය තියෙනවා ඕගොල්ලන්ගේ normal බැටරි එක තියෙනවා දැන් ඕගොල්ලෝ මේක දුවන්නේ නැතුව එකතන සති දෙකක් තුනක් විතර වගේ කාලයක් තියාගත්තොත් එහෙම ඊට පස්සේ වැළලෙන්න හදන්න එපා මගේ හයිබ්‍රිඩ් බැටරිය වැඩ කරන්නේ නැහැ මගේ මේක ස්ටාර්ට් වෙන්නේ නැහැ මගේ මේක වැඩ කරන්නේ නැහැ අරක වැඩ කරන්නේ නැහැ කියලා. ඉතින් ගොඩක් වෙලාවට මේ අලුත් කාලේ එන වාහන නිතරම දුවන්න තමයි හදන්නේ. ඉතින් එතකොට ඕගොල්ලෝ අඩුම තරමේ දවසකට කිලෝමීටර් 2-3ක්වත් මේක ඔය අස්සේ පාරක ගුබ්බෑයමක දාගෙන දුවලා කරලා එන්න. ඔය පෙට්‍රල් ටිකක් ගියා කියලා අතින් පයින් යන්නේ නැහැ. රයිට් දැන් පුළුවන් හින්දානේ ඉතින් වාහනයක් අරගෙන තියෙන්නේ පෙට්‍රල් ගහගන්න. ඉතින් ඒ නිසා මේ දාගන්න ඉතින් ඔය මේ මගේ වැගිය මගේ කෙල්ල මගේ සුදු කෙල්ල රතු කෙල්ල ඒවා කීකේ වැළලෙන්න හදන්න එපා මොකද මේවා වාහන ඉතින් ඒතර වාහනත් එක්ක වැඩ කරනකොට ඒ වැඩ කරන පිළිවෙලක් තියෙනවා දැන් මේ වාහනේ මෙතන කණ්ඩේ කැඩලා තියෙන්නේ ගියොත් එහෙම ඉතින් රෙද්ද නැතුව තමයි ගෙදර එන්නේ ඉතින් අපේ රෙදි ගෙනල්ලා දෙන්න කවුරුත් නැහනේ ඉතින් ඒ නිසා මම මේ ආපහු කියන්නේ තමන්ගේ වාහනේ බොහොම ආදරෙන් පරිස්සම් කරගන්න ඕගොල්ලෝ බොහොම මාන්සියෙන් ගත්ත වාහනේ ඉතින් අඩුම තරමේ මේක නවත්තලා තියන්න එපා එක දිගට සැරින් සැරේ කොහේ හරි අතුරු පාරක දාගෙන AC එක දාලා ජනෙල් ටික ඇරලා දොරවල් ටික ඇරලා වාහනේ සෝදලා මේ වගේ රවුමක් අරගෙන යන්න එතකොට ඔය බ්‍රේක් තද වෙන්න ගති එතකොට මේ සමහරකට ෆුවල් සෙන්ස් එක වැඩ කරන්න නැතුව යන්න පුළුවන් මොකද එකම තැන දිගටම තියෙනකොට ඉතින් ඒ වගේ ගොඩක් ප්‍රශ්න ඇති වෙන්න පුළුවන් ඒවා ගොඩක් निराकरණය කරගන්න පුළුවන් ඕගොල්ලන්ට මේ වගේ අඩුම තරමේ සති දෙකකට මේ සමාන දවස් දෙකකට සැරයක් වගේ යන්න පුළුවන් නම් ඊටාම වටිනවා. ඉතින් ඒතර වාහනේ ගොඩක් ප්‍රශ්න නැති වෙනවා. මේ ඇත්තටම ඉතින් ඕගොල්ලන්ට මහ ලොකු පෙට්‍රල් ප්‍රමාණයක් මේකට වියදම් වෙන්නේ නැහැ. මේ මොකද මේකේ බොහොම හොඳින් පෙට්‍රල් කරන නිසා. ඉතින් ඒ යන වෙලාවට ඔය මාස්ක් එකක් එහෙම දාගෙන ගියාට කිසි ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මොකද ඉතින් හදිස්සියේ හරි පොලිසියෙන් නැවැත්තුවොත් ඔය ඉතින් ගෑන් ළමෙක් ගියා වගේ කියලා මාස්ක් දාලා හිටියේ නැහැ කියලා ඉතින් අපිට එහෙම chance හම්බෙන්නේ නැහැ. ඉතින් ඒ නිසා මේ මාස්ක් එකක් දාගෙන මේ හෝන් එකක් දෙකක් ගහගෙන යන්න මොකද දැන් පිස්සු වගේ තමයි වාහන දැන් එන්නේ වංගුවලින් එහෙම. ඉතින් ආය මේ වාහනේ බේර ගන්න කියලා ගිහිල්ලා වංගුවකින් ගිහිල්ලා කාගෙත් එක්ක හරි මේ ඇමින් වුණොත් එහෙම මේ ලොකු ප්‍රශ්නයක් ඊට වැඩිය මොකද ඉන්ෂුරන්ස් එකෙන් ගෙන්න ගන්නත් බෑ ඊට පස්සේ ආයෙත් තෝ මේ ලොක්ඩවුන් කාලේ කොහෙද ගියේ කියලා. ඉතින් ඔය දන්න මිනිස්සුන්ට ඕන් එකක් එහෙම ගහගෙන ඒ වගේ යන්න. මේ කඩවල් එහෙම ඇරලා තියෙනවා. බඩු මුට්ටු ගන්නවා නම් ගන්නත් පුළුවන්. ඉතින් මේ බොහොම පරිස්සමින් මේ දවස්වල ඉන්න ඕනේ. කවුරුත් මේක ගණන් ගන්නේ නැහැ. බොහොම පරිස්සමින් ඉන්න තමන්ගේ වාහනත් පවුලේ හැමෝමත් ආරක්ෂා කරගෙන තමන් ආරක්ෂා වෙලා මේ ඔක්කොලාම එනම් පරිස්සමින් ඉන්න. බුදු සරණයි.